චැනල් එක ලයික් කරන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. වයිතා නැගිටින්නකෝ. අපිට අද ගොඩාක් වැඩ තියෙනවා කරන්න. අනේ නැගිටින්නකෝ. ඈ අම්මා කුස්සියේ අපි සද්ද නොකර යමු එළියට. ආ මේ මල් ටිකක් කඩාගමු. මේ රෝස මලුත් තියෙනවා. කටු ඇනෙන්නේ නැති වෙන්න කඩන්න ඕනේ. තව මල් කඩාගමු. ආ මේ කොළත් ලස්සනට දාන්න පුළුවන්. දැන් හරි වයිතා මේ ඇති මල් පොකුරට. අපි යමු. සද්ද කරන්න නම් එපා. දැන් අම්මට කාඩ් එකක් හදන්නත් ඕන. අම්මා එන්න කලින් යන්න ඕනේ අම්මා ගාවට. අම්මේ අම්මේ සුබ අම්මාවරුන්ගේ දිනයක් අම්මට. මේ මල් පොකුර මම්මයි හැදුවේ අම්මේ. මේ කාඩ් එකත් මම්මට. අනේ මගේ දුව ගොඩක් මහන්සි වෙලානේ. ස්තුතියි මගේ රත්තරන් දුවට. මං මගේ අම්මට කවියක් හැදුවා. කියන්නද? අම්මා මගේ හරි හොඳයි මට ගොඩක් ආදරෙයි කෑම කවලා ආදරෙන් මාව බලා ගන්නවා. රෑ වුණාම කවි කියලා මාව දොයි කරනවා. අම්මා මගේ හරි හොඳයි මට ගොඩක් ආදරෙයි. අම්මා මගේ හරි හොඳයි. මම ගොඩක් ආදරෙයි. සුබ අම්මාවරුන්ගේ දිනයක් වේවා මගේ අම්මට. ස්තුතියි මගේ දුවේ. මේ හැම දෙයකටම මං ගොඩාක් ආදරෙයි මගේ දුවට. අපේ YouTube channel එක ලයික් කරන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.